අයිබෝන් ඔබ ජාතික රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමග මම නිසංසනා රත්නායක මම චමින්ද ගුණරත්න මුලින්ම ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ පොලිස් මද්‍රව්‍ය කාර්යාංශයේ සැකකාර නිලධාරීන් 2017 සිට ජාත්‍යන්තර ජාවාරම්කරුවන්ගෙන් මද්‍රව්‍ය ලබාගෙන ඇති බවට තොරතුරු ගොවියාට සුරක්ෂිත අනාගතයක් උදා කරන බවට ජනපති සහතික වෙයි සමගි ජන බලවේගය සහ දෙමළ ජාතික සන්ධානයේ ප්‍රතිපත්ති අතර සමානතාවක් අගමැති හෙළි කරයි. ඉජාප පක්ෂ සමාජිකත්වයේ අත්හිටුවීමේ තීරණය සම්බන්ධයෙන් රංජිත් මධ්‍යම බණ්ඩාර ගොනු කළ අභියාචනය රුපියල් 25000ක නඩු ගාස්තුවකට යටත්ව ප්‍රතික්ෂේප කෙරේ. රිෂාඩ් බදුදීන්ට CID හමුවේ පෙනී සිටින ලෙසට නොතීසි. නාවික හමුදාවේ කොවිඩ් පොකුර අවසන්. මුලින්ම දේශීය පුවත්. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අත්අඩංගුවේ පසුවන පොලිස් මද්‍රව්‍ය කාර්යාංශයේ සැකකාර නිලධාරීන් 2017 වසරේ සිට ජාත්‍යන්තර මුහුදේ මද්‍රව්‍ය ජාවාරම්කරුවන්ගෙන් මද්‍රව්‍යගෙන ශ්‍රී ලංකාවේ ජාවාරම් කර ඇති බවට විමර්ශන වලින් හෙළි වී ඇතැයි රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය හමුවේ අද ප්‍රකාශ කළා. මේ අතර ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අද නියෝග කළේ පොලිස් මද්‍රව්‍ය කාර්යාංශය තුළ තිබී ව්‍යාජ මුදල් නෝට්ටු සොයා ගැනීමේ සිද්ධිය පිළිබඳව විධිමත් විමර්ශනයක් පවත්වා වාර්තා කරන ලෙසයි. පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශය මගින් අත්අඩංගුවට ගන්නා ලද මද්‍රව්‍ය තොග ජාවාරම් කළේ යයි සැකපිට අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගත කර සිටින එම කාර්යාංශයේ නිලධාරීන් 13 දෙනා පිළිබඳ පැමිණිල්ල අද කැඳ වූ අවස්ථාවේ මහේස්ත්‍රාත්වරිය මෙම නියෝගය සිදු කළා. අධිකරණයේ කරුණු දැක්වූ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය කියා සිටියේ එම අදාළ මුදල් නෝට්ටු ව්‍යාජේවාද යන්න තීරණය කළ හැක්කේ ශ්‍රී ලංකා මහ බැංකුවට පමණක් බවයි. ඒ අනුව එම මුදල් නෝට්ටු ශ්‍රී ලංකා මහ බැංකුව වෙත යොමු කර වාර්තාවක් ලබා ගන්නා ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට නියෝග කෙරුණා. ඒවා පොලිස් මද්‍රව්‍ය කාර්යාංශය තුළ තිබී සොයාගත්තේ නම් සුළු කොට තැකිය නොහැකි බව මහේස්ත්‍රාත්වරිය සඳහන් කළා. මෙම ජාවාරම් පිළිබඳ පරීක්ෂණවල ප්‍රගතිය වාර්තා කරමින් රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා කියා සිටියේ මෑතකදී නාවික හමුදාව මගින් ඉරානු ජාතිකින් සමග අත්අඩංගුවටගත් හෙරොයින් කිලෝග්‍රෑම් 279න් කොටසක් වෙනත් ද්‍රව්‍ය සමග මිශ්‍ර කොට ජාවාරම් කර ඇති බවට හෙළි වී ඇති බවයි. එසේ උපයාගත් මුදල් වලින් බෝට්ටුකරුවන්ට හා තොරතුරු ලබා දුන් පුද්ගලයන්ට ගෙවීම් සිදු කර ඇති බවද නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරයා සඳහන් කළා. පොලිස් මද්‍රව්‍ය කාර්යාංශය මගින් අත්අඩංගුවට ගන්නා ලද මද්‍රව්‍ය තොග 2013 වසරේ සිට විටින් විට මොවුන් විසින් ජාවාරම් කර ඇති බවට තොරතුරු හෙළි වී ඇතැයිද ප්‍රකාශ කෙරුණා. නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරයා පෙන්වා දුන්නේ මෙම සිද්ධිය කෙරෙහි නිසි අධීක්ෂණයක් නොකිරීම පිළිබඳව මද්‍රව්‍ය කාර්යාංශය බහරව සිටි ජ්‍යෙෂ්ඨ නිලධාරීන් වගකිය යුතු බවයි. සැකකරුවන් බහරේ තිබී අත්අඩංගුවට ගන්නා ලද දේපළවල වටිනාකම අනාවරණය කර ගැනීම සඳහා රජයේ තක්සේරු දෙපාර්තමේන්තුව මගින් වාර්තාවක් කැඳවීම සඳහා නියෝගයක් ලබා දෙන ලෙසද ඔහු අධිකරණයෙන් ඉල්ලා සිටියා. ඒ පිළිගත් මහේස්ත්‍රාත්වරිය අදාළ වාර්තාව ඉදිරිපත් කිරීමට පියවර ගන්නා ලෙස ප්‍රධාන තක්සේරු කරුට නියම කළා. විත්තිය වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරුන් අධිකරණය හමුවේ කරුණු දක්වමින් ප්‍රකාශ කළේ තම සේවාදායකයින්ට එරෙහිව හෙරොයින් ජාවාරම් කිරීම සම්බන්ධයෙන් විෂ ද්‍රව්‍ය අබින් හෝ අන්තරාය කර ඖෂධාඥා පනත යටතේ චෝදනා ගොනු කිරීමට හැකියාවක් නොමැති බවයි. අනතුරුව මෙම සිද්ධියට සම්බන්ධ සැකකරුවන් 13 දෙනා අගෝස්තු 4 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තැබීමට ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය නියම කළා. එම නිලධාරීන් 13 දෙනා අද දින අධිකරණයට ඉදිරිපත් කර නොතිබූ නමුත් මීළඟ නඩු දිනේ ඔවුන් අධිකරණයට ඉදිරිපත් කරන ලෙසද බන්ධනාගාර අධිකාරිවරයාට නියම කෙරුණා. බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන් තිදෙනෙකුට බූස්ස බන්ධනාගාරයේ රඳවා සිටින සංවිධානාත්මක අපරාධකරුවන් විසින් මරණ තර්ජන කිරීම සම්බන්ධයෙන් එම අපරාධකරුවන්ගෙන් සහ තවත් නිලධාරීන්ගෙන් ප්‍රකාශ ලබා ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙනවා. සංවිධානාත්මක අපරාධකරුවන් හා මද්‍රව්‍ය ජාවාරම්කරුවන් වන කොස්කොඩ තාරක සහ පොඩි ලැසී යන අය මෙලෙස බන්ධනාගාර නිලධාරීන්ට පසුගියදා තර්ජන එල්ල කර තිබුණා. එම නිලධාරීන්ගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඊයේ ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. සිරමැදිරියෙන් පිටත රැඳී සිටීමේ කාලය වැඩි කරන ලෙස ඉල්ලා කොස්කොඩ තාරක ඇතුළු අපරාධකරුවන් කිහිප දෙනෙකු බූස්ස බන්ධනාගාරයේ පසුගියදා ආහාර වර්ජනයක නිරත වුණා. බන්ධනාගාර කොමසාරිස් චන්දන ඒකනායක ප්‍රමුඛ ජ්‍යෙෂ්ඨ බන්ධනාගාර නිලධාරීන් තිදෙනෙකු එහි ගොස් තිබුණේ ඒ පිළිබඳ සොයා බැලීමටයි. අදාළ සිරකරුවන් හමුවේ සාකච්ඡා කළ අවස්ථාවේ කොස්කොඩ තාරක නැමැත්තා
තමාට එළියේ මිනිසුන් සිටින බවත් ඔවුන් සතුව අවි ඇති බවත් ඉහළ සිට පහළට සියලු දෙනා ඝාතනය කරන බවට නිලධාරීන්ට තර්ජනය කර තිබෙනවා. එළවලු ගොවීන්ට සුරක්ෂිත අනාගතයක් උදාවන අයුරින් අස්වනු සඳහා නිසි මිලක් ලබාගත හැකි ක්‍රමවේදයක් සකසන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා. එළවලු පළතුරු සහ සෙසු භෝග දිවෙන පුරා බෙදා හැරීම ගොවියා සහ පාරිභෝගිකයන් දෙදෙනාම ආරක්ෂා වන අයුරින් සිදුවිය යුතුයි. ජනාධිපතිතුමා මේ බව කියා සිටියේ අද නුවරඑළියට පැමිණි අවස්ථාවේදී. වලපනේ නගරයේ සතිපොළ භූමියේ ජනහමුවක් පැවති අතර එය සංවිධානය කරන ලද්දේ හිටපු රාජ්‍ය අමාත්‍ය සී.බී. රත්නායක සහ නිමල් පියතිස්ස යන මහත්වරුන් විසින් රාජ්‍ය බැංකු ණය සම්පාදනය තමන්ට සහනයක් සැලසෙන පරිදිට නොවන බව ප්‍රදේශයේ ගොවි ජනතාව මෙහිදී ජනාධිපතිතුමා වෙත කියා සිටියා. මහනුවර මාකට් එකට එනවා ඒවා ගන්නෙත් ඒව ගන්න මිලදී ගන්න බෝ කරලා ඉන්නවා වෙනම ඒ කරලා ඒ කට්ටියක් ගන්නත් තියාගෙන ලොටි කාර්ය යාලත් ලාභයක් තියාගෙන එහෙම ගොවියට අඩුම මිල තමයි ඊළඟට ජනාධිපතිතුමනි දැන් මේ ගොවියන්ට ගැටලුවක් තියෙනවා දැන් මේ බැංකුවේදී ණය නිකුත් කිරීමේදී ගොවියන්ට කිසිම සැලකිල්ලක් දක්වන්නේ නැහැ. බැංකු ශාඛා තියෙනවද මෙහි? මෙහි තියෙනවා ජනාධිපතිතුමනි. මහත් සමාජයකට ගොවියෝ වැඩි හරියක් ණය තියෙනවා ජනාධිපතිතුමනි. ඉතින් බැංකුවේ එහෙම ක්‍රමවේදයක් නැහැ. එහෙම බෑ කියලා ඉතින් ගොවියෝ ගොඩක් අමාරු වෙట్లా ඉන්නවා ජනාධිපතිතුමනි. නුවරඑළිය දිස්ත්‍රික්කයේ රාජ්‍ය ආයතනවල පුරප්පාඩු රැසක් පවතින බවද එම නිසා සිය අවශ්‍යතා ඉටු කර ගැනීම මහත් ගැටලුවක් වී ඇති බවටද ජනතාව ජනාධිපතිතුමා දැනුවත් කළා. පොරමඩුල්ල මධ්‍ය මහාවිද්‍යාලීය ක්‍රීඩාංගණය සංවර්ධනය කර එය පාසල සමග යා කරමින් පාලමක් ඉදිකර දෙන ලෙස සිසුන් කළ ඉල්ලීම ජනාධිපතිතුමා යුද හමුදාපතිවරයා වෙත යොමු කළා. ශමින්ද්‍ර වදන්නේ අර පොරමඩුල්ල සෙන්ට්‍රල් කොලෙජ් එක ෆේමස්. ඒකම අපි එකපාරක් හදුවා ස්විමින් පූල් එක. ඒකේ හාෆ් ඩන් තියනවා මේ ග්‍රවුන්ඩ් එක. රඩින් එකයි ග්‍රවුන්ඩ් එකයි. මේ අන්න හද එවන්න කොටක් පොරමඩුල්ල. අධිකාරී ජනාධිපතිතුමනි ඔබතුමන් කලින් අවස්ථාවක පැමිණි අවස්ථාවක අපිට ස්විමින් පූල් එක හදලා. දැන් මම කිව්වා මේ ග්‍රවුන්ඩ් එක හෙට වෙනකොට ඒ හමුදාවෙන් ඇවිල්ලා හදලා දෙනවා. ඌරාරෙම ඉන්නේ මම තනියම ඉන්නේ. ඔබතුමාට බුදුමාවත් ඒ මට ගයක් හදලා දෙන්න බලන්න. හිටපු අමාත්‍ය එස්.බී. දිසානායක මහතා රිකිල්ලගස්කඩ ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණය සංවිධානය කර තිබූ ජනහමුවටද ජනාධිපතිතුමා සහභාගී වුණා. පාන්සල් 87ක් තියෙන අනුරාධිත ආසන. ඉතින් ඒ අනුරාධිත ආසනයේ තියෙන අන්සල් වලට යදහදන ආන්දරණ වහන්සේලා ප්‍රතිකාර ගැනීමට නිවැරදි විශ්වාසයක් නැත. ඒ නිසා ඒක ඔබතුමා පිළිසින් දෙන කර්තෘ මහා සංඝරත්නයේ වෙනුවමයි මම මේ ඉල්ලා සිටින්නේ. හොඳ යෝජනාවක් ඔබ කඳපොළ පොළ භූමියේ පැවති ජනහමුව සංවිධානය කළේ අපේක්ෂක සතා සිවන් සුප්පයියා මහතායි. රැස්ව සිටි දෙමළ ජනතාව විසින් ජනාධිපතිතුමා මහත් හරසරින් පිළිගනු ලැබුවා. කඳපොළ පිරිවෙන අසල සංවිධානය කර තිබූ ජනහමුවටද ජනාධිපතිතුමා සහභාගී වුණා. දරුවෝ වඩාත්ම සතුටු වෙනවා Taman කැමැතිම දේවල් ලැබුණාම. යම් විදිහකින් නොවුත් කැමැති දේවල් නොලැබුණොත් එක්තරා විදිහකින් ඔවුන්ගේ හිතවලට දුකක් දැනෙන අවස්ථා තියෙනවා. වසර ගණනාවක් ඉටු නොවූ බලාපොරොත්තුවක් එක ඉල්ලීමකින් පැය 12කටත් අඩු කාලයකින් ඉටු වෙනවා නම් ඒක කොතරම් සුන්දර අත්දැකීමක් වේවිද? මේ වගේ කතාවක්. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පසුගිය 18 වෙනිදා දැරණියගල සිරිසමන් ජාතික පාසල් ක්‍රීඩාංගණයේ සංවිධානය කර තිබූ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජනහමුවකට සහභාගී වුණා. එම අවස්ථාවේ ජනාධිපතිතුමා හමු වීමට පැමිණි ජනතාව සහ පාසල් දරුවන් පිරිසක් එතුමාගෙන් කළ ඉල්ලීමයි මේ. මොනවාද අඩු? මහින්ද රාමීකට කියන්නේ මේ පිටණිය හදන්න. මෙම ඉල්ලීම සිදු කර පැය 12ක් ඉක්ම යාමටත් පෙර ජනාධිපතිතුමාගෙන් ඊට යහපත් ප්‍රතිචාර හිමි වුණා. සිරිසමන් ජාතික පාසලේ ක්‍රීඩාංගණය නවීකරණය සඳහා එහි පැමිණියේ ශ්‍රී ලංකා යුද හමුදාවේ බට කණ්ඩායම.
ඔබ මේ දකින්නේ වසර ගණනාවක් ඉටු නොවූ බලාපොරොත්තුවක් මල්පල දරන ආකාරය. මේ සියලු නවීකරණ කටයුතු සඳහා රුපියල් 1,50,00,000කට අධික මුදලක් වැය වන බවටයි ඇස්තෙමින්දු කර ඇත්තේ. පස් කියුබ් 2800ක් පුරවන්න ඕන වැඩක් ෂණිකව යුද හමුදාව මැදිහත් වෙලා දවස් 7ක් තුල ඉටු කරලා දෙන්න කිසිම මුදලක් වැය නොකර අපෙන් පොරොන්දු වුණා. මේ පාසලේ ක්‍රීඩා නායිකාව විදිහට මට ගොඩක් සතුටුයි මේ මෙච්චර ඉක්මනට අපේ ග්‍රවුන්ඩ් එක හදලා දෙන එක ජනාධිපතිතුමා. අපේ පාසලේ ගොඩක් සමස්ත ලංකාවේ යන්න පුළුවන් දක්ෂතා තියෙන මේ ක්‍රීඩිකාවෝ ඉන්නවා. ඒගොල්ලෝ වෙනුවෙන් මේ පිට්ටනිය පිළිසකර කරලා දීම පිළිබඳව අපේ ගරු ජනාධිපතිතුමාට අපේ පාසල වෙනුවෙන් අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරලා සිටිනවා. නවීන පහසුකම් මෙක්කර ක්‍රීඩාංගණයේ ඉදිකිරීම කඩිනමින් අවසන් කරන ලෙස ජනාධිපතිතුමා උපදෙස් දී තිබෙනවා. සමගී ජනබලවේගය සහ දෙමළ ජාතික සන්ධානයේ ප්‍රතිපත්තිමාලා අතර සමානතාවක් පවතින බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. මහනුවර තෙල්දෙණිය ප්‍රදේශයේ අද පැවති ජනහමුවක් අමතමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. මහමැතිවරණයට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් ඉදිරිපත්ව සිටින මහනුවර දිස්ත්‍රික් අපේක්ෂකයින්ගේ ජයතාවුරු කිරීමේ ජනහමු කිහිපයක් අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වුණා. කේලිය රඹුක්වැල්ල දිලුම් මමුණුගම ලොහන් රත්වත්තේ ආනන්ද අලුත්ගම කියන මහත්වරුන් තුළු පිරිසක් ඊටෙක්ව සිටියා. ප්‍රේමදාස යුගය පිළිබඳව මහනුවර දිස්ත්‍රික්කයේ තියෙන තත්ත්වය 60,000කට අධික තරුණ තරුණියන් පිරිසක් එදා ඝාතනය කළා. විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ වෛද්‍ය සිසුන් පමණක් 20 දෙනෙක් ඝාතනය කළා. මහනුවර මහවත්තේ සමූහ ඝාතනයෙන් සිදු වූ මුළු මරණ සංඛ්‍යාව 157ක්. එයින් 129ක්ම ඝාතනය කළේ ප්‍රේමදාස ආණ්ඩුවේ. 28 දෙනෙක් ඝාතනය කළේ ජනතා විමුක්ති පෙරමුණේ. 89 වසරේ අගෝස්තු මාසයේදී ප්‍රේමදාස ආණ්ඩුව මහනුවර ඩී.එස්. සේනානායක මාවතේ ඉහළට දිවෙන පරණ මාතලී පාරේ තරුණීන් රැසක් පුරුස්සා ඝාතනය කරා. මේක තමයි එදා ඉතිහාසය 89 90 කාලේ. මේවා අද හුඟක් දෙනෙකුට අමතක වෙලා. එක් අවස්ථාවකදී මම අඩුගන්නාවෙන් හැරිලා කන්ද උඩට ගිහිල්ලා වයස 14ක 15ක ගෑනු ළමෙක් පුච්චලා මරලා දාලා තිබිච්ච ඇට ටික අරගෙන ගිහිල්ලා පාර්ලිමේන්තුව ඇතුලේ පෙන්නුවා මම කතානායකවරයාට හා ජනතාවට. ඇතුළට ගෙන්න ඉඩ දුන්නයි කියලා පරීක්ෂණයක් මිසක් ඒක මැරුවේ කවුද කියලා පරීක්ෂණය කරේ නෑ ගියාණ්ඩුව. අපිට ප්‍රේමදාසගේ පුතා කියලා කිව්වම ප්‍රේමදාස මතක් වෙනකොට මතක් වෙන්නේ මේ ඝාතන. ප්‍රේමදාසගේ පුතා කියලා ආඩම්බරයෙන් තට්ටු කරගන්නකොට අපිට මතක් වෙන්නේ තාත්තා කරපු වැඩේ පුතාත් කරයිද කියලා. එක්සත් ජාතික පක්ෂය අද කැඩිලා තියෙන්නේ. ප්‍රේමදාස මහත්තයා කැඩුවේ ආයිත් රිපෙයාර් කරන්න ඉඩක්ම තියලා නෙවෙයි නේද ගාම. මේ පැරණි දේශපාලන පක්ෂය කෑලි වලට කඩලා දාන්න සමත් වෙච්ච මිනිස්සයා මේ රට දෙකට කඩන එක විතරක්ම පුදුම වෙන්න ඕන නෑ. ඔහුගේ ප්‍රතිපත්ති මාලාවක් තියෙන්නේ ප්‍රතිපත්ති මාලාවත් අතර සමානතාවයක් තියෙනවා. ඒ නිසා මේවා පිළිබඳව අවබෝධයකින් යුක්තව අපි කටයුතු කරන්න ඕනේ කියන එක අපි මතක් කරන්න ඕනේ. අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් තවත් ජනහමුවක් පැවැත්වුණේ කුණ්ඩසාලේ බලගොල්ල ප්‍රදේශයේදී. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජයතාවුරු කිරීමේ තවත් ජනහමුවක් මහනුවර උඩුදුම්බර ප්‍රදේශයේදී පැවැත්වුණා. තමා ඇතුළු පිරිසකගේ පක්ෂ සමාජිකත්වයේ අත්හිටුවීමට එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය ගෙන ඇති තීරණය ක්‍රියාත්මක වීම වැළැක්වීමේ වාරණ නියෝගයක් නිකුත් කරන ලෙසිල්ලා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මතුම බණ්ඩාර මහතා කළ අභියාචනය රුපියල් 25,000ක නඩු ගාස්තුවකට යටත්ව අද ප්‍රතික්ෂේප කෙරුණා. ඒ කොළඹ දිසාධිකරණය දුන් තීන්දුව බලරහිත කරන ලෙසිල්ලමින් බස්නාහිර පළාත් සිවිල් අභියාචන මහාධිකරණයේදී ගොනු කළ පෙත්සම අද සලකා බැලුණු අවස්ථාවේදී තීන්දුව ප්‍රකාශයට පත් කරන ලද්දේ සම්පත් අබේකෝන් මොහමඩ් ලෆාඩ් යන මහතුරුන්ගෙන් සමන්විත බස්නාහිර පළාත් සිවිල් අභියාචන මහාධිකරණය විසින් රංජිත් මධ්‍යම බණ්ඩාර මහතා ගොනු කළ පෙත්සම මගින් සඳහන් කර තිබුණේ සමගී ජනබලවේග පක්ෂය ස්ථාපනය කරන ලද්දේ එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය විසින් ඉකුත් ජනවාරි මාසයේ ගනු ලැබූ තීන්දුවකට අනුව බවයි. සමගී ජනබලවේගය නිර්මාණය කිරීමේදී තමා ඇතුළු පිරිස එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාව උල්ලංඝනය නොකළ බවත් ඔහු මෙහිදී කියා සිටියා. එම නඩුව විභාග කළ කොළඹ දිසා අධිකරණය තමා ඇතුළු පිරිසකගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කිරීමට එක්සත් ජාතික පක්ෂය ගෙන තිබූ තීරණය වැළැක්වීමේ වාරණ නියෝගයක් නිකුත් කිරීම ප්‍රතික්ෂේප කළ බවත් එසේ ප්‍රතික්ෂේප කිරීමට අධිකරණය එළිබි තීරණය නීතියට පටහැනි බව රංජිත් මධ්‍යම බණ්ඩාර මහතා සිවිල් අභියාචන මහාධිකරණය හමුවේ කියා සිටියා.
එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරුන් සමගි ජනබලවේගයේ නැමැති පක්ෂයක් ස්ථාපනය කිරීමට එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩල අනුමැතිය ලබා දී ඇති බවට පෙත්සම්කාර රංජිත් මධුම බණ්ඩාර මහතා ඉදිරිපත් කරන ලැබූ කරුණු මුලින්ම සාවද්‍ය බවත් එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය කිසිදු අවස්ථාවක එවැනි පක්ෂයක් නිර්මාණය කිරීමට අනුමැතිය ලබා දී නොතිබූ බවත් පෙන්වා දී තිබෙනවා. එම පක්ෂයෙන් මහ මැතිවරණයට තරඟ කිරීම සඳහා පෙත්සම්කාර රංජිත් මධ්‍යම බණ්ඩාර මහතා ඇතුළු පිරිසක් මේ වන විටත් ක්‍රියා කර ඇති බැවින් ඔවුන්ට තවදුරටත් එක්සත් ජාතික පක්ෂයේ සමාජිකත්වයේ දැරීමට නීත්‍යානුකූල හිමිකමක් නොමැති බවද එම නීතිඥවරුන් අද අධිකරණයේ හමුවේ පෙන්වා දුන්නා. ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ බස්නාහිර පළාත් සිවිල් අභ්‍යාචනා මහාධිකරණ විනිසුරු මඩුල්ල තීන්දුව ලබා දෙමින් නඩු ගාස්තු වශයෙන් රුපියල් 25000ක මුදලක් ගෙවන ලෙසද පෙත්සම්කාර රංජිත් මධ්‍යම බණ්ඩාර මහතා වෙත නියෝග කළා. එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතා කොළඹදී අද මේ පිළිබඳව අදහස් පළ කළා. කිසිම එකක් බය වෙන්න එපා. අපි එක්සත් ජාතික පක්ෂය ඔන්න අද දිස්ත්‍රික්ක උසාවිය කිව්වා අපි එක්සත් ජාතික පක්ෂය කියලා. නඩු දැම්ම නඩු ඉතින් ගහලා ගියා. ආපහු නඩු ඕනනම් තවත් නඩු කියන්න අපිට ප්‍රශ්නයක් නැහැ. මේකයි එක්සත් ජාතික පක්ෂය කියලා උසාවිය තීරණය කරන් පස්සේ දැන් වෙන කාටද පුළුවන් හිතෙන් තමා කටයුතු කරන්නේ පක්ෂයේ අතීත නායකයන්ගේ ආදර්ශයන්ට අනුව බව එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු මේ බව කියා සිටියේ මාලිගාවත ප්‍රදේශයේ ඊයේ පැවති ජනහමුවකට එක්වෙමින් එය සංවිධානය කරන ලද්දේ ෆයිරෝස් හජ්ජාර් මහතා විසින්. මේ වෙලාවේ මේ අපේ හිටපු සංවිධායකතුමා එම රෙස්සිමක් ගානම කියනවා යාට වැඩ කරන්න දුන්නෑලු නායකතුමා කකුලෙන් ඇද්දාලු. යාට වැඩක් කරන්න දුන්නෑලු රැකිරක්ෂාවක් දුන්නෑලු නිවාසමකුත් දුන්නෑලු. යාව අවුරුදු 5ක් පාර්ලිමේන්තුවේ නිකන් තියාගෙන හිටියලු. අනිවාර්යෙන් නායකතුමනි මේ මැදකොළඹ ජනතාව එක්සත් ජාතික පාක්ෂිකයෝ මෙතන ඉන්නේ. එමදාම එක්සත් ජාතික පක්ෂයත් එක්ක ඉන්නේ. කවුරු ගියොත් වැඩක් නැහැ. ඒ කට්ටිය අපෙත් එක්ක ඉන්නවා. අපි මැදකොළඹ මේ සැරේ මැදකොළඹ එක්සත් ජාතික පක්ෂය අනිවාර්යෙන් දිනවනවා. ඒගොල්ලෝ කකුලෙන් ඇදපුවා කියපෙන්නාත් නායකතුමා ඔබතුමා ඊට උත්තරයක් එන්න ඕනේ. ඒක මේගොල්ලෝ මට කිව්වේ අනිවාර්යෙන් නායකතුමාට කියන්න මේකට උත්තරයක් දෙන්න කියලා. යාට සත්‍යයක් කර වැඩ කරන්න ඔබතුමා දුන්නෑලු. එක නිවාසයක්වත් දුන්නෑලු. එක රැකිරක්ෂාවක් දුන්නෑලු. යාව කකුලෙන් ඇදපින්දල යා පක්ෂ දාලා ගියේ. මම මේ පක්ෂයේ മന്ത്രിවරුන්ට වැඩ කටයුතු කරේ අපි කරපු හැටියට. ප්‍රේමදාස ජනාධිපතිතුමා යටතේ ඒ වගේම ඊට ඉස්සෙල්ලා ජේ.ආර්. ජයවර්ධන මහත්මයා යටතේ අපිට මුදල් දුන්න අපි තමයි වියදම් කරේ. ඊට අමතරව අදාළම ඇමතිවරුන්ට කතා කරලා අපි රැකියාව ලබාගෙන රැකියාව ලබලා දුන්නා. ඒ ක්‍රමය තමයි මේ සැරේත් අරගත්තේ. ඒත් අවාසනාවකට අපේ පක්ෂයේ ඉන්නවා පිටින් මං අරගත්තේ. ඒක මගේ වැරද්ද. එයාට මේක තේරෙන්නේ නැහැ. අපි කොහොමද මේ පක්ෂ එක්ක හිටියේ? ප්‍රේමදාස ජනාධිපතිතුමා එක්ක තමයි මම එකට හිටියේ. මේ පක්ෂය ආරක්ෂා කරන. ජේ.ආර්. ජයවර්ධන මහත්මයා එක්ක ළඟින් වැඩ කටයුතු කරා. ඒක මට පුරුද්ද තියෙනවා. ඒ පුරුද්ද තමයි අපේ ඇමතිවරුන්ට මන්ත්‍රීවරුන්ට කිව්වේ. මුදල් දුන්නාම දැනගන්න ඕන වැඩ කටයුතු කරන්න. රැකියා තියෙනකොට ඒ තැන් වලින් අරගෙන දෙන්න. අපි ඇමතිවරුන්ට කිව්වා මැද කොළඹට මම කරන්න පුළුවන් හැම එකක්ම කරා. ආධාරයක් දුන්නා. මම මේ හැම සංවිධායකවරුන්ට മന്ത്രിවරුන්ට ආධාර කරා. ඊට අමතරව මම දන්නවා මේ රවි කරුණානායක මන්ත්‍රීතුමත් වෙනව මුදල් දුන්නා කියලා හොරෙන් මම අහන්න යන්නෙත් නෑ. රැකියාවක් දුන්නා. වැඩේ කරන්නේ. දැන් වැඩේ වුණාන් පස්සේ වැඩ කරන්න ඕනේ. ඒක කරන්න බැරි වුණා නම් ආණ්ඩුව නෙමෙයි. ආණ්ඩුව කොච්චර මුදල් අන්තිමට ගම්පෙරළියක් ගෙනා. රැකියාවත ගන්න. ඒක කරන්න බැරි වුණා නම් ඒක ඒ ප්‍රදේශයේ සංවිධායකයාගේ മന്ത്രിවරයාගේ අදක්ෂකම කියලා කියන්න කැමතියි. අපි ඉන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඉඳගෙන. ඒ පක්ෂය අපි හැදුනේ වැඩුනේ. අපි ඒ පක්ෂයෙන් පිට ගියේ නෑ. අනික් අය මෙහාට ආවහම ඒකම දැනගන්න ඕනේ. අපි දන්නවා එකක්. කිසි දවසක Tamanට උදව් කරපුවාට බනින්න එපා කියලා ප්‍රේමදාස ජනදේ මට කිව්වා. ඒ කෘතඥ ගුණය ඇත්ත වශයෙන්ම තියෙනවා අපේ පක්ෂයේ. එක්සත් ජාතික පක්ෂයේ ලක්වනිතා සංගමයේ විශේෂ හමුවක් අද සිරිකොත පක්ෂ මූලස්ථානයේදී පැවැත්වුණා. ඒ පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් ජනප්‍රියම ප්‍රශ්නේ කියයි. පක්ෂ කැඩුවා කියයි. උත්තරේ දෙන්න පක්ෂේ. කවුද පක්ෂ කැඩුවේ කියන එකට උත්තරේ දෙන්න. පක්ෂයක් කඩන්න දෙයක් තිබුණේ නැහැ. අපේ පක්ෂය එක්සත් ජාතික පක්ෂය. අපිට නායකයෙක් ඉන්නවා. මේ නායකයා ඊට හොඳට ප්‍රජාතන්ත්‍රවාදී විදිහට අනෙකුත් සියලුම පක්ෂ ඒක රාශී කරගෙන පෙරමුණක් හැටියට තරඟ කරන්න අවශ්‍ය කරන සියලුම කටයුතු සූදානම් කරලා දුන්නා. මේවා අමතක වෙච්ච മന്ത്രിවරයෝ ඉන්නවනම් දේශපාලනේ තිත තබන්න මේ අගෝස්තු 6 වෙනිදා සූදානම් වෙන්න කියලා මම කියනවා. ඒවට අපි ඔබව පත් කරනවා. අපේක්ෂක ලයිස්තුවේ ඉන්න ඔබව අනිවාර්යයෙන්ම අපි පත් කරනවා කියන එක මම මේ අවස්ථාවේ කියනවා. එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්ගේ අස්වැනින් മന്ത്രിවරයන්ව පත් කෙරුවා නම්
මහලේකම්ගේ අස්සනින්ම ඉවත් කරලා අපේක්ෂකවරයන් පත් කරනවා කියන එක මම මේ අවස්ථාවේ කියනවා. සෙල්ලම් බෑ. මහමැතිවරණයේ ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව තමා තරුණ ප්‍රඥාප්තිය ක්‍රියාවට නංවන බව සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඔහු මේ බව කියා සිටියේ රත්මලාන ප්‍රදේශයේ ඊයේ පැවති ජනහමුවක් අමතමින්. ජනාධිපතිවරණයේදී අපි තරුණ ප්‍රඥාප්තියකට අත්සන් තැබුවා. තරුණ ප්‍රඥාප්තිය අත්සන් කිරීමත් සමගම අපි පොරොන්දුවක් වුණා. ජනාධිපති මැතිවරණ ජයග්‍රහණයෙන් පසුව අත්සන් කරපු ප්‍රඥාප්තිය රටේ නීතිය බවට පත් කරන්නට කටයුතු කරනවා කියන්නේ. මිත්‍රවරුනි, මේ තමයි ඒ ජනාධිපතිවරණයේදී අපි අත්සන් තබපු තරුණ ප්‍රඥාප්තිය. විවිධත්වය සහ සමාජ ඒකාග්‍රතාවය, පෞද්ගලිකත්වය, සාකල්‍ය සංවර්ධනය, තරුණ සහභාගීත්වය, අධ්‍යාපන සහ කුසලතා සංවර්ධනය, දුගී භාවය අඩු කිරීම, සමාජ අඩංගු කිරීම, තිරසර ජීවනෝපාය, තරුණ සේවා නියුක්තිය සහ ව්‍යවසායකත්වය, තරුණ ප්‍රජාවගේ සෞඛ්‍ය, සාමය ගොඩනැගීම, පරිසරය සහ තිරසාරත්වය ආරක්ෂා කිරීම, සංස්කෘතිය, ක්‍රීඩා සහ විනෝද කටයුතු, විශේෂ අවශ්‍යතා සහිත තරුණ කටයුතු වෘත්තීය භාවයට පත් කිරීම, තරුණ ප්‍රජාවගේ නව උත්පාදනය. මෙන්න මේ කරුණු ගණනාවක් පිළිබඳව අපි තරුණ කටයුතු ප්‍රඥප්තිය සකස් කරා. මේ ප්‍රඥප්තිය අපි තරුණ පරපුරත් සමග එකට එකතු වෙලා අපි එකඟතාවයකට අපි පොරොන්දු වුණා තරුණ පරපුරේ අවශ්‍යතාවයන්, තරුණ පරපුරේ අයිතිවාසිකම් රටේ නීතිය බවට පත් කරනවායි කියලා. අපි තමුන්නාන්සේලාට පොරොන්දු වෙනවා. එළඹෙන මැතිවරණයේදී දුරකථනය ජයග්‍රහණය කරනවා. අනිවාර්යෙන්ම රත්මලාන මැතිවරණ කොට්ටාසේ තරුණ පරපුරේ වගකීම අපි බාර ගන්නවායි කියන එක මේ අවස්ථාවේ කියන්න කැමතියි. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන් මහතාට ලබන 27 වෙනි දින අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පෙනී සිටින ලෙස දන්වා කොටුව මහේස්ත්‍රාත්වරයා අතෙන් නොතීසි නිකුත් කළා. ප්‍රකාශයක් ලබා ගැනීමට පැමිණෙන ලෙස දැනුම් දී තිබියදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට නොපැමිණීම සම්බන්ධයෙන් එම දෙපාර්තමේන්තුව අධිකරණය වෙත කරුණු වාර්තා කිරීමෙන් පසු මේ නියෝගය ලබා දී තිබෙනවා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන් මහතා මැතිවරණය අවසන් වන තෙක් අත්අඩංගුවට නොගන්නා ලෙස මැතිවරණ කොමිසමේ සභාපතිවරයා පොලිස්පතිවරයාට ලිපියක් යොමු කර තිබුණා. එම ලිපිය මගින් සිදු කර ඇති නියෝගය අත්හිටු වන ලෙස ඉල්ලමින් මහජන යුතුකම් කේන්ද්‍රයේ මැතිවරණ කොමිසමට අද ලිපියක් වාර දුන්නා. අද අවාසනාවන්තව තුන්වන පාර්ශ්වයක් අද මැදිහත් වෙලා මේ පරීක්ෂණ සහ මේ කටයුතු විමර්ශන තවදුරටත් කල්යාණ තත්ත්වයන් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් අපිට විශාල ගැටලුවක්. මැතිවරණ කොමිසම් සභාව පක්ෂ නියෝජිතයන්ගේ නැත්නම් මහ මැතිවරණ අපේක්ෂකයන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරනවා වෙනුවට මේ රටේ ජනතාවගේ මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා කටයුතු කරන ලෙස ඉතා දැඩිවත් බලවත්වත් අද මැතිවරණ කොමිසම් සභාවේ සභාපතිතුමාගෙන් අපි ඉල්ලා සිටියා. රිෂාඩ් බදුරුදීන්ගේ මල්ලිව අත්අඩංගුවට අරගෙන තියෙන්නේ හේතු කාරණා සහිතව ඔප්පු කරන්න පුළුවන්, තහවුරු කරන්න පුළුවන් හේතු කාරණා සහිතව මේ රටේ අත්අඩංගුවට ගන්න ඕනේ කවුද නැත්තේ කවුද කියලා ඕන වෙලාව ඕන විදිය කියලා දෙන්නද මැතිවරණ කොමිසමේ සභාපති ඉන්නේ. අපරාධ නීතිය යටතේ කෙනෙක් වරදක් කරලා තියෙනවා නම් ඒ වරද කරපු කෙනා අපේක්ෂකයෙක් හැටියට හිටියත් නැතත් මේ රටේ පොලිසියට බලය තියෙනවා, අයිතිය තියෙනවා අත්අඩංගුවට අරගෙන නීතිය ක්‍රියාත්මක කරන්න. මේ සම්බන්ධයෙන් මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාද අද පැවති මාධ්‍ය හමුවකදී අදහස් පළ කළා. මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිගත තීන්දුවක් නෙවෙයි. මේට පෙර ඡන්ද විමසීම් වල ඡන්ද විමසීම් කාලය තුලින් පෙර වෙච්ච සිද්ධියක් සම්බන්ධයෙන් වෙන පැමිණිල්ලක් තියෙනවා නම් ඒකට කරුණු විභාග කරනවා නම් ඒක මැතිවරණ ව්‍යාපාරයට බාධා නොවනසේ කළ යුතුය කියන ඉල්ලීම අපි පොලිසියට කියලා පොලිසිය එකඟ වෙලා ක්‍රියා කරලා තියෙනවා. මේ අවස්ථාවේදී කොයි වෙලාවකවත් එක් අපේක්ෂකයෙකුට විශේෂයක් හෝ පක්ෂයකට සලකලා නැහැ. අද පොලිස්පතිවරයා අපිට ලිපියක් එවලා දුන්නා මේ ගැන කරුණු දක්වලා. අපි අද රැස්වීමේදී පොලිස්පතිවරයාගේ ලිපිය ගැන සාකච්ඡා කරා. අපි ඒ සම්බන්ධයෙන් ගත යුතු ක්‍රියාමාර්ගය පිළිබඳව අපේ නීති අංශයෙන් උපදෙස් පතලා අපි ඒ කරුණු සාකච්ඡා කළා. හෙට දිනේ අපි පොලිස්පතිතුමාට පිළිතුරක් යවන්න බලාපොරොත්තු වෙනවා. විවිධ ප්‍රදේශවල සිදුවන සතුන් දඩයම් කිරීම සම්බන්ධයෙන් වහාම පරීක්ෂණයක් පවත්වන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවට උපදෙස් ලබා දී තිබෙනවා. අග්‍රාමාත්‍යවරයා එහි අධ්‍යක්ෂ ජනරාල් MGC සූර්ය බණ්ඩාර මහතාට දැනුම් දී ඇත්තේ දුර්ලභ ගණයේ සතුන් ආරක්ෂා කර ගැනීම රජයක වගකීමක් බැවින් මේ සම්බන්ධයෙන් හැකි ඉක්මනින් පියවර ගන්නා ලෙසයි. ඊයේ නල්ලතන්නිය මාපකන්ද ප්‍රදේශයේදී අවුරුදු 7ක පමණ කොටි දේනුවක් මද්දකට හසු වීමෙන් මිය ගියා.
ඒ පිළිබඳව අග්‍රාමාත්‍යවරයාගේ අවධානය යොමු අතර එවැනි තත්ත්වයන් මැඩ පැවැත්වීමට කඩිනමින් පියවර ගන්නා ලෙස අග්‍රාමාත්‍යවරයා විසින් වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා වෙත උපදෙස් දී තිබෙනවා. පසුගිය සමයේ දිගින් දිගටම මෙවැනි සිදුවීම් වාර්තා වූ අතර අග්‍රාමාත්‍යවරයා පවසන්නේ එහි ප්‍රතිඵලයක් ලෙස අතිශය දුර්ලභ ගණයේ කළු කුටියකුද රටට අහිමි වූ බවයි. වනජීවී දෙපාර්තමේන්තුවේ ක්ෂේත්‍ර නිලධාරීන් දැනුවත් කර එවැනි සිදුවීම් නැවත නොවන ආකාරයෙන් කටයුතු කරන ලෙසත් වනසතුන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් අවශ්‍ය පියවර ගන්නා ලෙසත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් දී තිබෙනවා. අග්‍රාමාත්‍යවරයා අවධාරණය කර ඇත්තේ නීති විරෝධී ලෙස සතුන් දඩයම් කරන පුද්ගලයන්ට එරෙහිව නීතිය අකුරටම ක්‍රියාත්මක කරන ලෙසයි. 2020 මහ මැතිවරණයට තවත් ඇත්තේ දින 15ක් පමණයි. දිනෙන් දින උණුසුම් වන මැතිවරණ වේදිකාවේ අපේක්ෂකයන් පළ කළ අදහස් කිහිපයක් දැන්. දැන් පහුගිය කාලෙම ලංකාවේ කොරෝනා රෝගී හිටියා. 200ක් 300ක්වත් හිටියා ඉස්පිරිතාල. නරක ප්‍රතිඵල අපේ රටට අත්දෙන්න නියමිතව තිබෙනවා වගේ තමයි අපිට පේන්නේ. බලහගෙන ඉන්නේ මේක බෝ කරලා මේකෙන් මැරෙලා මිනිස්සු මරපු මිනිස්සුනේ. දොරටයිලා තට්ටු කරලා ගල් කටස් අරගෙන ඉවරලා මොලේ කුඩු වෙන්න වෙඩි තියලා. ගෙදර ඉන්න අම්මගෙන් දුවගෙන් කරාඹු ගලවන ගියාගෙන් මීටරි මොනවද බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඊයේ පෙරේදා ගෝණේක බහු රජතුමන්ගේ රාජසභා මණ්ඩපය ඒ සහ මුලින්ම විනාශ කරන්න ඩෝසර් කරන්න කටයුතු කරා. අද මේක සුද්ධ කරන්න හදනවා. අපි කියන්නේ අපි කරපු වරද වහ ගන්න අනුන්ගේ වරද පෙන්නනවාගේ නෑ. අපේ වරදක් කළා තියෙනවා නම් ඒ වරදට දඬුවම් ලැබිය යුතුයි. ඒ වරද හෙලි කළ යුතුයි. නමුත් මේ වගේ දේවල් මේ පසුගිය කාල පරිච්ඡේදය තුළ අනන්තයි අප්‍රමාණව සිද්ධ වෙලා තියෙනවා. සංස්කෘතිය විනාශ කරන්න කිසිම කෙනෙකුට මේ රටේ ඉඩක් නෑ. මේ කෑගහන පිරිස් පසුගිය කාල පරිච්ඡේදයේ විජිතපුර බලකොටුව ඓතිහාසික ස්ථානයේ සජිත් ප්‍රේමදාස මහතාගේ ව්‍යාපෘති සඳහා ඩෝසර් කරනකොට කොහෙද හිටියේ කියන එක අපිට හරිම ප්‍රශ්නයක්. ගුරුකන්ද රජමහා විහාරයේ නායක ස්වාමීන් වහන්සේගේ දේහයවත් ආදාහනය කරන්න ඉඩ දෙන්නේ නැති අවස්ථා තියෙද්දී නිහඬව හිටපු පිරිස් තමයි මේ කටයුතු කරන්නේ. අපි යෝජනා කරන්නේ එක්සත් ජාතික පක්ෂය රැකගන්න පාක්ෂිකව සියලු දෙනා. රනිල්ගේ අකමැත්තක් තියෙනවා නම් මනාපයක් නොදී ඉන්න පුළුවන් ඒක වෙන ප්‍රශ්නයක්. නමුත් ඒකට විකල්පය ටෙලිෆෝන් එක නෙවෙයිනේ. දැන් ඒ පක්ෂේ බලාරගලේ පටන් අරගෙන තියෙන්නේ පාටලී හා සජිත් අතර. පාටලී මුදල් පාවිච්චි කරලා එතන පත් වෙන මන්ත්‍රීවරුන් ගන්නවා යාගේ පැත්තට. ඔන්න ඕක තමයි ගේම් එක. සජිත් ප්‍රේමදාස බලනවා කොළපාට අල්ලන්න, රනිල් බලනවා කොළපාට රකින්න. අලියට මරා ගන්න තත්ත්වයට පත් වෙලා තිබෙනවා. මේ එක එක channel වලින් එතුමාට මඩ ගැහුවට රුපියල් 20000 දෙන්නේ කොහොමද කියලා. එතුමා කියන්නේ මේ ලංකාවේ හැමෝටම 20000 දෙනවා කියලා. එතුමා කියන්නේ අමාරුවෙන් ජීවත් වෙන පවුල් වලට 20000ක් දෙනවා. සජිත් ප්‍රේමදාස මහත්තයාගේ රුපියල් ලක්ෂ ගන්න විඳපු දුක් මෙතන ඉන්න අය දන්නවා. සජිත් මහත්තයාගේ ලක්ෂ ගත්තම එයා රැස්වීමකට නුවර එනකන් ඉන්න ඕනේ රුපියල් 25000 නැත්තම් 30000 චෙක් එක ගන්න. බඩගින්නේ වාඩි වෙලා දවස මුළුල්ලේම ඉඳලා අන්තිමට චෙක් එක අරන් යනකොට බැන බැන යනවා අපිටත් එක්ක. ඒ වගේම සජිත් ප්‍රේමදාස මහත්තයා ඊයේ කියනවා නොනිදන රටක් හදනවා කියලා. එතුමාට පැහැදිලිවම නිින්ද යාම ගැන ප්‍රශ්නයක් තියෙනවා. මොකද එතුමා මීට කලින් කිව්වා රැට ගෙවල් වලටත් යනවා කියලා. අද ජනතාව ඉල්ලා හිටින්නේ නොනිදන රටක් නෙවෙයි. හොඳට පැය 6ක් නිදාගෙන සෞඛ්‍යමත්ව මේ රට ගොඩනගන්න පුළුවන් ආර්ථිකයක් ඉල්ලා හිටියේ. ඒක ගොඩ ගන්න පුළුවන් ශක්තිමත් උගත් වියත් ආර්ථික විශේෂඥයන්ගෙන් යුතු කණ්ඩායම ඉන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමාත් එක්ක. සජිත් ප්‍රේමදාස මැතිතුමා අගමැති වන ලකුණු තමයි තියෙන්නේ. සජිත් අගමැති වෙන්නේ කවුරු ජනාධිපතිත් එක්කද? ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් එක්ක. ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් එක්ක වැඩ කරන්න සජිත් ප්‍රේමදාසට පුළුවන් නම් අර එක්සත් ජාතික පක්ෂික සජිත් ප්‍රේමදාස මහත්තයාගේ පිළට කතර ගහන්නේ මොකටද? ගහන්න බෑ අනිත් පැත්තට. කොවිඩ්-19 රෝගයට ගොදුරු වැලිස්තර නාවික හමුදා කඳවුරේ සියලුම සමාජිකයින් මේ වන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. ප්‍රතිකාර ලැබමින් සිටි අවසන් නිලධාරීන් තිදෙනාද ඊ රාත්‍රියේ රෝහලින් පිටව ගියා. මේ අතර දිවයිනෙන් අද කිසිදු කොවිඩ් රෝගියෙකු වාර්තා වූයේ නැහැ. කොවිඩ්-19 රෝගී ආශ්‍රිත මෙරට විශාලතම පොකුර ලෙස හඳුනාගනුනේ වැලිස්තර නාවික හමුදා කඳවුරේ පොකුරයි. එහි සිටි වෛරසය ආසාදිත නාවික හමුදා සෙබළෙක් ඉකුත් අප්‍රේල් මාස 22 වෙනි දින මුල්වරට හඳුනාගනු ලැබුවා. පසුගිය 9 වනදා තෙක් වැලිසර නාවික හමුදා කඳවුරෙන් කොවිඩ්-19 රෝගීන් වාර්තා වූ අතර හඳුනා ගන්නා ලද සමස්ත රෝගීන් සංඛ්‍යාව 906 දෙනෙක්. රෝගීන් වාර්තා වීම හේතුවෙන් වැලිසර නාවික හමුදා කඳවුර සම්පූර්ණයෙන් වසා දැමීමට පියවර ගැනුණා. ඒ වන විට නිවාඩු ලබා ගොස් සිටි සියලු හමුදා සමාජිකයින් කඳවුර වෙත යලි කැඳවීමටද පියවර ගනු ලැබුවා. රෝගය පාලනය කිරීමත් සමග වැලිසර හමුදා කඳවුරේ කටයුතු අධීර කිහිපයක් යටතේ නැවත ආරම්භ කෙරුණා. නාවික හමුදාවේ කොවිඩ්-19 රෝගය වැළඳුණු සියලුම සමාජිකයින් පූර්ණ සුවය ලබා අද වන විට රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. ඒ වගේම නිරෝධායනය කර සිටි සියලුම නාවික සෙබළුනුත් මේ අවස්ථාව වන විට ඒ නිරෝධායන කටයුතු අවසන් කර තිබෙනවා. මේ තත්ත්වය යටතේ වැලිසර නාවික හමුදා කඳවුර ආශ්‍රිතව අපිට වාර්තා වුණු විශාල පොකුර මේ අවස්ථාව වෙන විට සම්පූර්ණයෙන්ම පාලනය කරලා තියෙන බව අපිට විශ්වාසයෙන් යුතුව කියන්න පුළුවන්.
මේ වනකොට කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ආශ්‍රිතව වාර්තා වන රෝගීන්ගේ ඉතාමත්ම අඩුවීමක් දකින්න ලැබෙනවා. නමුත් තවමත් ඒ අතර ආශ්‍රිතයන් නිරෝධායනය කර තිබෙනවා. ඒ නිරෝධායනය කරන අය අතර තවත් රෝගීන් වාර්තා වේ අපි බලාපොරොත්තු වෙනවා. කන්දකාඩු මත්ද්‍රව්‍ය වලට බැහැවුවන් පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ සේවය කළ පුද්ගලයෙකුගේ රියදුරකුට COVID-19 රෝගය වැළඳී ඇති බවට පසුගියදා වාර්තා වුණා. ඔහු ගම්පහ ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. ඔහු සමීප වැසුරු කළ ගුරුවරයෙකුටද රෝගය වැළඳී ඇති බව පසුගිය දින තහවුරු වී තිබෙනවා. එම කොරෝනා රෝගියාගේ සියලු ආශ්‍රිතයන් අපි විසින් පරීක්ෂාවට ලක් කළා. මෙහිදී ලක් කළ සියලු සාම්පල් නෙගටිව් තත්ත්වයේ පවතින්නේ. මෙතෙක් අපට ඒ පරීක්ෂණයෙන් කිසිම පොසිටිව් සාම්පලයක් ලැබිලා නැහැ. COVID-19 රෝගය වැළඳුණු සමස්ත පුද්ගලයන්ගෙන් 2048 දිනෙකු මේ වන විට පූර්ණ සුවය ලබා සිටිනවා. ඒ ප්‍රතිශතයක් ලෙස 75.01ක් 671 දිනෙකු තවදුරටත් ප්‍රතිකාර ලබමින් සිටිනවා. ඒ සමග ප්‍රති ප්‍රකාශය මෙන්න නිමාවට පත් වෙනවා. ආයතන